ගෞරවනීය වැඩිහිටිනි සහෝදරවරුනි, අපි මදක් සිටිය යුතුයි. අපගේ එදිනෙදා ජීවිතය තුළදී, අපගේ එදිනෙදා ක්‍රියාකාරකම් වලදී අපි කෙලෙසේද අල්ලාහට බියවන්නේ? අපි කොච්චරක් දුරට අල්ලාහට බය වෙනවද? අපි කොච්චරක් දුරට අපේ ඉස්ලාම් ආගම පිළිපදිනවද? අපි කොච්චරක් දුරට අපගේ හජරත් රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්, මේ නබිනායක මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ව අපගේ එදිනෙදා ජීවිතයේදී ඔහුගේ සුන්නතයන් කෙලෙස අනුගමනය කරන්නේද කියා අපි මදක් සිටිය යුතුයි. සහෝදරවරුනි, අපි නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ ඒ උත්තම වූ ජීවන රටාව පිළිපදිය යුතුයි. සහෝදරවරුනි, අපි එලෙස පිළිපදින විට, අපි අල්ලාහට බිය භක්තිවන විට අල්ලාහ් තාලා කියනවා, ඔගොල්ලන් සමග තමයි මම සිටින්නේ, ඔබලත් සමග තමයි මම සිටින්නේ, කිසි දෙයකට ඔබලා බයවන්නට එපා. අල්ලාහ් තාලා කියනවා, ඉන්නල්ලාහ මාල් මුත්තකීන්. අල්ලාහ් තාලා කියනවා, නියත වශයෙන්ම අල්ලාහ් බිය භක්තිවන්නන් සමග සිටිනවා. ඔබලා කිසි දෙයකට බයවන්නට එපා. මේ පරිපාලනය ගැන දැකලා බයවන්නට එපා. පරිපාලනය දෙන්නේ අපි තමයි, රජකම දෙන්නේ අපි තමයි, රජපුටුවෙන් අපි ඇදලා විසිකරන අපි තමයි. අල්ලාහ් තාලා කියනවා, ඔබලා කිසි දෙයකට බයවන්නට එපා. අල්ලාහ් කුරානයේ තව දෙයක පවසනවා, තවත් ආයතක අල්ලාහ් පවසනවා, කුලිල්ලාහුම්ම මාලිකල් මුල්කි තුතිල් මුල්ක මන්තෂා වතන්සිඋල් මුල්ක මිම්මන්තෂා වතුඉස්සු මන්තෂා වතුදිල්ලු මන්තෂා බියදිකල් ඛෛර් ඉන්නක අලා කුල්ලි ෂයින් ඛදීර්. අල්ලාහ් තාලා කියනවා, නබිවරයාණෙනි, නුඹ පවසව් අල්ලාහ් සර්ව රාජ්‍යයේ අධිපතියාණනි. අල්ලාහ් තාලා කියනවා, කුලිල්ලාහුම්ම මාලිකල් මුල්ක් තුතිල් මුල්ක මන්තෂා. ඔහු අභිමත කළ අයට රාජ්‍ය ලබා දෙනවා, ඔහු අභිමත කළ අයගෙන් රාජ්‍ය ඉවත් කරනවා, උදුරා ගන්නවා කියලා අල්ලාහ් තාලා කියනවා. තවත් කියනවා අල්ලාහ් තාලා, وَتُذِلُّ مَن تَشَاءُ وَتُعِزُّ مَن تَشَاءُ وَتُذِلُّ مَن تَشَاءُ. الله تعالى කියනවා, ඔහු අභිමත කළ අයට ගෞරවය පිරිනමනවා, ඔහු අභිමත කළ අයට අවමන් කරනවා කියලා අල්ලාහ් තාලා පවසනවා. කිසි දෙයකට බියවන්නට එපා මුස්ලිම් සහෝදරවරුනි. අල්ලාහ්ට පමණක් බියවන්න, මුළු ලෝකවාසී ජනතාවම, මේ මුස්ලිම් ජනතාව බලා බියවන්නට අල්ලාහ් කියනවා. ඒකට එකම එක දෙයයි අපි කළ යුත්තේ. ඒ මොනවාද දන්නවාද? ඒ තමයි අපගේ ජීවන රටාවේ, අපගේ එදිනෙදා ක්‍රියාකාරකම් වල අපි අල්ලාහ්ට බිය භක්ති වන්නට ඕනේ. අපි අල්ලාහ් කියන දේ පිළිපදින්න ඕනේ. හදරත් රසූල් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ මේ උත්තම වූ ජීවන රටාව අපි පිළිපදිය යුතුයි. සහෝදරවරුනි, අල්ලාහ් තාලා තවත් කියනවා, තූලිජුල් ලයිල ෆින් නහාරි වතූලිජුන් නහාර ෆින් ලයිල්. අල්ලාහ් තාලා කියනවා, වතුඛ්රිජුල් හයය මිනල් මයිති වතුඛ්රිජුල් මයිත මිනල් හයි وترزق من تشاء بغير حساب. الله تعالى කියනවා, ඔහු රාත්‍රිය දහවලෙහි ඇතුළු කරවන්නේය, තවද දහවල රාත්‍රියේ ඇතුළු කරවන්නේය. الله تعالى තවත් කියනවා, وتخرج الحي من الميت وتخرج الميت من الحي. الله تعالى කියනවා, ඔබ මළදෙයින් ජීවීද පිට කරන්නේය, තවද ජීවීදෙයින් الله تعالى මළද පිට කරනවා කියලා الله تعالى කුරාණේ පවසනවා. එහෙනම් සහෝදරවරුනි, අල්ලාහ් තාලාගේ අතේ තමයි මේ පරිපාලනය තිබෙන්නේ. පරිපාලනය ගැන අපි අල්ලාහ්ට විතරයි බය වෙ යුත්තේ. අල්ලාහ්ගේ පරිපාලනයට වඩා උසස් වූ පරිපාලනයක්, අල්ලාහ්ගේ ආධිපත්‍යයට වඩා උසස් වූ ආධිපත්‍යයක් මේ ලෝකේ කවදාවත් කිසිම දිනකවත් පැමිණෙන්නේ නැහැ. අල්ලාහ් තාලා කියනවා, සිබගතල්ලා වමන් අහ්සනු මිනල්ලාහි සිබගතා. අල්ලාහ් තාලා කියනවා, සිබගතල්ලාහි වමන් අහ්සනු මිනල්ලාහි සිබගා. අල්ලාහ් තාලා කියනවා, අප වර්ණවත් වන්නේ අල්ලාහ්ගේ සිබගාවෙන් පමණයි කියලා අල්ලාහ් තාලා කියනවා. වමන් අහ්සනු මිනල්ලාහි සිබගා, අල්ලාහ්ට වඩා ඉතා අලංකාර කවරෙක හරි සිටිනවාද කියලා අල්ලාහ් අහනවා. සහෝදරවරුනි, අල්ලාහ්ට විතරක් බයවන්න, බිය වුණොත් පමණක් ඇති. අල්ලාහ් තාලා සියලුම මාර්ග අල්ලාහ් තාලා විවර කර දෙනවා වගේ කුරානයේ පවසනවා. තවත් ආයතික අල්ලාහ් පවසනවා, වලව් අන්න අහ්ලල් කුරා ආමනු වතකව් ලෆතහ්නා අලෛහිම් බරකාතින් මිනස් සමායි වල් අර්ල්. අල්ලාහ් තාලා කියනවා, කුමන ගම්බැසියන් විශ්වාස කොට බියභක්ති වූයේ නම් අහසින් හා මිහිතලෙන් වූ අභිවෘද්ධියන් එනම් ඔවුන්ට බරකත්හි දොරටු අපි විවෘත කර දෙනවා වග අල්ලාහු තාලා කුරානයේ පවසනවා. වලව් අන්නාහුලල් පුරා ආමනු වත්තකව් කිමන ගම්වැසියන් විශ්වාස කොට වත්තකව් ඔවුන් බියභක්ති වන්නේද ලෆතහ්නා අලෙහිම් බරකාති මිනස්සමා ඉවල් අර්. අල්ලාහු තාලා කියනවා, භූමියේ හා මිහිතලෙහි හා
අහසේ දොරටු බරකත් දොරටු ඔවුන්ට විවෘත කර දෙනවා. කිසිසේත්ම බයවන්නට හොඳ නෑ.